හිතවත් සෞරදේනි ජීවිතයට ගැට හතරක්. සෞරදේනි අද පටන් ගන්න යන්නේ නොට්ස් ගැන, එහෙම නැත්නම් ගැට ගැන විශේෂ වීඩියෝ මාලාවක්. මේ පළවෙනි වීඩියෝ එක අද සෞරදේනි මම ඔබට පොරොන්දු වෙනවා, මම ඔබට කියලා දෙනවා ගැට වර්ග හතරක්. මේ ගැට වර්ග හතර නොදැන මිය යන්න එපා. මේවා එතරම් ප්‍රායෝගිකයි සෞරදේනි. මගේ මේ වීඩියෝ වල මේ channel එකේ ඔබ දැකපු සියලුම වීඩියෝ අමතක කරන්න. මෙන්න මේ ගැට හතර ඉගෙන ගන්න සෞරදීනි. මම ඔබට පොරොන්දු වෙනවා කාරණා දෙකක් නිසා මේ අතිශය වැදගත්. මේ ගැට ඔබට නැවත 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 ඔබගේ ජීවිතය ඇතුලේ ප්‍රායෝගික අවශ්‍යතාවයන් සඳහා යෙදේවි. ඒ අවස්ථාවේ හැටියට ඔබට මේක යොදා ගන්න හැකියාව ලැබෙයි ඔබේ ජීවිතය කාර්යක්ෂම කිරීම සඳහා. ඔබගේ වැඩ ඉතාම කාර්යක්ෂම සිදු කිරීම සඳහා අංක 1. අංක 2 පෞද්ගලිකව මට සෞරදීනි මගේ ජීවිතේ ඉතාම වැදගත් පාඩමක්. මම ඉගෙන ගත්ත මෙන්න මේ කාරණාව ඉගෙන ගැනීම තුළින් සෞරදීනි මම ස්කවුටින් කරා. ඒ කාලේ තමයි මේවා ඉගෙන ගත්තේ. මම ජීවිතේට ඉතාම වටිනා වැදගත් පාඩමක් ඉගෙන ගත්තා. ඒක තමයි මේ ලෝකයේ දේවල් කරන්න ටෙක්නික්ස් තියෙනවා. අපේ ජීවිතය කියලා කියන්නේ මේ ටෙක්නික්ස් ඉගෙන ගන්න එක. එහෙම නැත්නම් කවුරුත් ඒවා ටෙක්නික්ස් හොයාගෙන නැත්නම් ඒ ටෙක්නික්ස් අපි හදන එක කියන එක. සෞරදීනි මගේ ජීවිතේ ඉගෙන ගත්තු වැදගත්ම පාඩම් වලින් එකක්. ඒකම අපි ඉගෙන ගත්තේ මේ නොට්ස් ඇසරින් සෞරදීනි. මේවා ටෙක්නික්ස්, විවිධ දේවල් කරන්න ප්‍රායෝගික. සෞරදීනි මේ පාඩම් මාලාව ඇතුලේ පොම්බට ගෙනත් දෙනවා ඔබ දැනගත යුතුම නොට්ස් වර්ග හතරක් ගැන. මේවා ඉතාම ප්‍රායෝගිකව විද්‍යාත්මකව මෙහි තියෙන මේ වාසි අවාසි මම ඔබට කියලා දෙනවා සහ ප්‍රායෝගික අවශ්‍යතා සහිතව. සෞරදීනි මේ වීඩියෝ මාලාවේ මුලින්ම මම කතා කරන්න යන්නේ අද සරල ගැටය ගැන, ඕ හෑන් නොට් එක ගැන. මේ අපි හැමෝම දන්න ගැටය. ඉතින් මේක මුලින්ම කියලා දෙනවා සහ මේකේ විවිධ භාවිතා සහ මේකේ තියෙන අඩුපාඩුකම් මම ඔබට කියලා දෙනවා. ඒක කියලා දීලා මම ඊළඟට කතා කරනවා පිරිමි ගැට, එහෙම නැත්නම් රීෆ් නොට් එක ගැන. දෙවෙනියට මම කියලා දෙනවා බෝලයින් නොට් එක. හරිම වැදගත්. අපි කියනවා මේ ගැටලොවේ රජු බෝලයින් නොට් එක. ඊළඟට මම කියලා දෙනවා කොස්පට්ටා ගැට, එහෙම නැත්නම් ක්ලෝස් හිච් කියන ගැටේ ගැන. තුන්වෙනුව මම කියලා දෙනවා ටෝට් ලයින් හිච් කියලා. ඉතාම වැදගත්. මේ අපිට ඇඩ්ජස් කරන්න පුළුවන් මේ ලූප් එකක් තාම වැදගත්. ඔබට ප්‍රායෝගිකව හම්බෙන අවසාන වශයෙන් මම ඔබට කියලා දෙනවා ඇල්පයින් බටර්ෆ්ලයි නොට් කියලා. හරිම වැදගත් නොට් එක. ඉතින් මේවා කියලා දෙන සෞරදීනි අද වීඩියෝ එක හැබැයි සරල ගැටේ, එහෙම නැත්නම් අපි කියන ඕවර්හෑන්ඩ් නොට් එක ගැන. මෙහි තියෙන භාවිතය සහ විශේෂයෙන්ම නොට්ස් ගැන කතා කරනවා ඉන් ජෙනරල්. ඊට පස්සේ මම මෙහි මේ මූලික ගැටේ ගැන කියලා දෙනවා සහ ඒ තියෙන භාවිතය සහ ලිමිටේෂන්ස් ගැන කියලා දීලා මේ ඊළඟ පාඩම් මාලාවේ අපේ මේ වීඩියෝ මාලාවේ එකින් එක මම උත්සාහ කරනවා දවස් දෙකින් දෙක, දවස් දෙකින් තුනෙන් වගේ ඉදිරියට ඉදිරිය දාන්න සෞරදීනි. මෙහි වැදගත්කම මට මෙතකයි කියලා කියන්න බෑ. ඒක නිසා විද්‍යාත්මකව මේ කාරණා ඉගෙන ගන්න මේ වීඩියෝ මාලාවත් සමග එකතු වෙන්න සෞරදීනි. එහෙනම් අද සරල ගැටය. සෞරදීනි මම නිතරම හිතන දෙයක් තමයි ගණිතය, විද්‍යාව, දර්ශනවාදය, මේ සංකල්පයන්ගේ පැතිරියාම විශේෂයෙන්ම ප්‍රායෝගික අවස්ථා සඳහා ඒවා යොදා ගන්න හැටි සමගින් අපේ සමාජයේ පුරා මේ සංකල්ප පැතිරියාම අතිශය වැදගත්. අපිට රටක් විදිහට ඉස්සරහට යන්න. ඉතින් මගේ නම රුචිර විජේසේන. මම ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරේ ගුරුවරේ විදිහට ඒ කාර්යය සඳහා මගේ පුංචි දායකත්වය දෙන්නයි උත්සාහ කරන්නේ. මම හිතනවා මේ වීඩියෝ මාලාව ඔබ රසවිඳීවි කියලා. දැන් මේ ලෝකේ නොට්ස් වර්ග දහස් ගණනක් තියෙනවා. මේවා අතරින් සිය ගණනක් තමයි කියන පාවිච්චි වෙන්නේ බහුල වශයෙන්. හැබැයි වාසනාවකට අපිට සිය ගණනක් නොට්ස් මතක තියාගෙන ගැට වර්ග මතක තියාගෙන ඉන්න අවශ්‍ය නැහැ. මොකද මේ නොට් සියල්ලකින්ම පාහේ ප්‍රධාන වශයෙන් කරනවා කාරණා පහක්. මේ කාරණා පහ හොඳින් සිද්ධ කරන්න පුළුවන් නොට්ස් වර්ග පහක් අපිට මතක තියාගන්න පුළුවන් නම් ඒ බොහොම ප්‍රමාණවත්. ඉතින් ඒක තමයි මේ වීඩියෝ මාලාව තුළ මම කතා කරන්න ලෑස්ති වෙන්නේ. දැන් මේ මොනවද මේ සුවිශේෂ මේ අවශ්‍යතා, ඒ කියන්නේ මේ උපයෝගිතා වර්ග නොට්ස් වලින් කරන්නේ? පළවෙනි එක තමයි මේ රැහැණක් තවත් රැහැණකට සම්බන්ධ කරන ආකාරයේ නොට්ස්, එහෙම නැත්නම් ගැට වර්ග තියෙනවා. අපි මේවට කියන්නේ බින්ස් කියලා. ඒ කියන්නේ එක තන්තුවක් තවත් තන්තුවකට ගැට ගන්න. ඒ කියන්නේ දැන් හිතන්න වැලක දෙකොළවර ගැට ගන්න අවශ්‍යයි කියලා. අන්න ඒ වගේ බොහොම සරල නොට්ස් මේවට බින්ස් කියලා තමයි අපි කියන්නේ. දෙවෙනි වර්ගයට අපි කියනවා හිචස්. එහෙම නැත්නම් හිතන්න යම්කිසි ස්ථාවර වස්තුවකට රැහැණක් ගැටගැහිම සම්බන්ධ ස්ථාවරව සම්බන්ධ කරගන්න අවශ්‍ය වෙන නොට්ස් වර්ග. මේවට කියන්නේ අපි හිචස් කියලා. අපි අහලා තියෙන සමාල්ලට වහලා ඇති මේ පලංචි ගැටේ, එහෙම නැත්නම් කොස්පට්ටා ගැටේ කියලා. ඒක බොහොම ඒක හිච් එකක්. හරි, මේක තමයි දෙවෙනි වර්ගය. තුන්වෙනි එක තමයි අපි කියන්නේ තොණ්ඩු, එහෙම නැත්නම් ලූප්ස්. ලූප්ස් වල වර්ග දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි
තන් මේ රැහැනක අග යෙදෙන ලූප් එක. ඒ කියන්නේ තොණ්ඩුව. දැන් තොණ්ඩුව කිව්වම හිතන්නපහා අර හැමදෙස්සම අපි කන්ස්ට්‍රික්ටර්නේ. ඒ කියන්නේ එකට තද වෙන තොණ්ඩුව වෙන්න ඕනේ නැහැ. ලූප්ස් කියලා කියන්නේ ඒ කියන්නේ ඒක එක වර්ගයක් විතරක් කන්ස්ට්‍රික්ටිං නොට් කියලා කියනවා. අපි ඒකට ලූප් එකක් කියලා කියනවා. එහෙම නැත්නම් ස්ථාවර තොණ්ඩු හිතන්න යම්කිසි ස්ථාවරක වස්තුවක් තියෙනවා. ඒකට අපි රැහැනක් සම්බන්ධ කරන්න ඕන. නමුත් රැහැන පහසුවෙන් ගලවා ගන්න අවශ්‍යයි. හිතන්න යම්කිසි සතෙක් එහෙම නැත්නම් බෝට්ටුවක් වගේ අපිට ස්ථාවරව වස්තුවකට බැඳලා තබා ගන්න අවශ්‍යයි, වේගෙන් අයින් කරන්න අවශ්‍යයි කියලා අන්න ඒවට කියනවා අපි end loop knots කියලා. ඒක එක වර්ගයක්. ඒ වගේම mid loop knots උත් තියෙනවා. ඒ කියන්නේ රැහැන මැද අපිට අවශ්‍ය වෙන සමහර අවස්ථාවලදී ඒ රැහැනට යමක් සම්බන්ධ කරන්න, එහෙම නැත්නම් ඒ රැහැන යමක් මේ රඳවලා තියන්න, අන්න ඒ වගේ mid loop knots අවශ්‍ය වෙනවා. ඒ වගේම අවසාන වර්ගය තමයි අපි කියනවා ස්ප්ලයිස් නොට්ස්. එහෙම නැත්නම් මේ සාමාන්‍ය රැහැනක අග රැහැන විවිධ අවශ්‍යතාවන් සඳහා රැහැනක අග යෙදෙන නොට්ස් වර්ගය. ඉතින් ස්ප්ලයිස් නොට් නම් භාවිතා වෙනවා ටිකක් අඩුයි. ඉතින් ප්‍රධාන අර මං කියපු ප්‍රධාන කාරණා පහ. ඒ කියන්නේ පළවෙනිින්ම හොඳ බෙන්ඩ් එකක්, හොඳ බෙන් නොට් එකක්, ඊට පස්සේ හොඳ හිච් නොට් එකක්, ඊට පස්සේ හොඳ එන් ලූප් එකක් සහ හොඳ මිඩ් ලූප් එකක් දැන ගැනීම හරිම අවශ්‍යයි. ඉතින් ඒ කාරණා පහ තමයි මම ඔබට මේ වීඩියෝ මාලාව තුළ අරගෙන ඉන්නේ. එහෙනම් අද වීඩියෝ එකේ මම ඔබට පොරොන්දු වුණේ අපිට ගැට ගහන්න පුළුවන් ඉතාම මූලිකම ගැටේ ගැන ඔබට කියලා දෙනවා කියලා. ඉතින් මේ ගැටේ බොහොම දෙයක් දන්න. අපි මේ නොට් එකට කියනවා ඕවර් හෑන්ඩ් නොට් කියලා. ඒක බොහොම සරලයි. අපි මෙහෙම අරගෙන මේක ලූප් එකක් හදලා ඒ ලූප් එක ඇතුලෙන් මේ විදිහට අපි තන්තුව එහෙම නැත්නම් ස්ට්‍රෑන්ඩ් එක රැහැන යව්වොත් අපිට මේ හම්බෙන්නේ ඕවර් හෑන්ඩ් නොට් එක. මේකට ඕවර් හෑන්ඩ් කියන්නේ මෙන්න මේකයි. ඕවර් හෑන්ඩ් කියන්නේ මේ අතක් උඩින් අරගෙන අපි ලූප් එකක් අරගෙන අපිට මේ විදිහට හදන්න පුළුවන් හින්දා ඕවර් හෑන්ඩ් අත උඩින් අපිට ගැට ගහන්න පුළුවන් ගැටේ නිසා අපි ඕවර් හෑන්ඩ් නොට් එක කියලා කියනවා. හැබැයි මෙහෙමයි. දැන් මේක අපිට සාමාන්‍ය ඕවර් හෑන්ඩ් නොට් එකක ඒ වගේම භාවිතයක් රැහැන් දෙකක් සඳහාත් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි මෙන්න මේ විදිහට අපි නොට් එකක් සම්බන්ධ කරන රැහන් දෙකක් භාවිතා කරලා අපි මේකට ඕවර් හෑන්ඩ් නොට් කියන්නේ. අපි මේකට කියන්නේ හාෆ් නොට් කියලා. ඒක ඕවර් හෑන්ඩ් එකේම නිරූපණයක් තමයි. ඉතින් මේක අපිට පුළුවන් මේ විදිහට නැවත තව ඕවර් හෑන්ඩ් එකක් ගිහිල්ලා භාවිතා කරලා මෙහෙම කරන්න. දැන් මේ අපි භාවිතා කරේ මේ ඇවිල්ලා රැහන් දෙකක් එකට සම්බන්ධ කරන්න ඔන්න එක භාවිතයක්. මේ ඕවර් හෑන්ඩ් නොට් එකේ නැත්තම් හාෆ් නොට් එකේ තියෙන එක භාවිතයක්. මම කියවනේ එක භාවිතයක් තමයි රැහන් දෙකක් එකට සම්බන්ධ කිරීම කියන එක. ඒ වගේම ඕවර් හෑන්ඩ් නොට් එකේ තවත් භාවිත තියෙනවා. මේක හරි වැදගත් නොට් එකක්. මොකද මේක කාරණා දෙකක් නිසා තමයි මේකේ ජනප්‍රියතාවය රැඳිලා තියෙන්නේ. පළවෙනි එක ඉතාම සරලයි මේක ගැට ගන්න. පළවෙනි එක. දෙවෙනි කාරණාව තමයි අර මම කියලා දුන්නු ප්‍රධාන ගැට වර්ග පහම මේ ඕවර් හෑන්ඩ් නොට් එකෙන් අපිට ක්‍රියේට් කරන්න පුළුවන්, හදන්න පුළුවන්. දැන් මම අර කලින් පෙන්නුවේ බෙන්ඩ් එකක භාවිතය. ඒ කියන්නේ මේ ස්ට්‍රෑන්ඩ් දෙකක් භාවිතා කරලා එකට ගැට ගැහිමේ අවශ්‍යතාවයක් අපිට තිබුණනේ. ඒකට අපි කිව්වා බෙන්ඩ් එකක්. එහෙම නැත්නම් කනෙක්ටින් නොට් එකක්. මේ තමයි ඒ භාවිතය. දැන් බලන්න අපිට පුළුවන් ඒ වගේම මෙහෙම කරන්න. දැන් බලන්න මේ අපි ඔන්න එක තන්තුවක් අරගෙන බලන්න මම මේ විදිහට ලූප් එකක් හදලා මේ ලූප් එක වටා අපි ඕවර් හෑන්ඩ් එකක් ගන්නවා. අන්න මෙන්න මේ නොට් එකට අපි කියනවා මේ නොට් එකට කියනවා අපි ඩබල් ඕවර් හෑන්ඩ් නොට් එක කියලා. මේ ඕගලන්ට පේනවාද මේ තියෙන්නේ ලූප් එකක්. මේ ඇවිල්ලා එන් ලූප් එකක්. ඒ කියන්නේ රැහැනේ අග අපි ඇති කරපු ලූප් එකක්. අන්න බලන්න දෙවනි භාවිතේ. ඉතින් මේකත් ඉතාම හොඳයි. බලන්න අපි මොකක් හරි පෝල් එකක් හරි මොකක් හරි තියෙනවනම් අපි මේකට සම්බන්ධ කරලා මේ විදිහට තන්තුව මත ආතතිය යොදන්න පුළුවන්. ඒක ගැලවෙන්නේ නැහැ. හැබැයි මේකේ ප්‍රශ්න තියෙනවා. මේක කියලා දෙන්නම් ඉස්සරහ. මේකට අපි කියනවා ඩබල් ඕවර් හෑන්ඩ් නොට් එක කියලා. ඉතින් මේ ඇවිල්ලා දැන් ඔයගලන්ට පේනවා දැනට මේකේ ප්‍රශ්නේ. හරි හරි මේක මම අන්ටයි කරගත්ත කියලා හිතන්නක. හරි ඊට පස්සේ මේකේ තව මම ඊළඟට කියව භාවිතය තමයි මිඩ් ලූප් එක. ඒකත් බොහොම පහසු. මිඩ් ලූප් එකක් ගන්නත් බොහොම පහසි. තන්තුවේ දැන් මේක තමයි තන්තුවේ කෙලවර. අපි තන්තුවේ මැද හරියට ගිහිල්ලා අපි ඒකෙත් අපි හිතන්න මේ වගේ ඕවර් හෑන්ඩ් නොට් එකක් ගියා කියලා. මෙන්න එහෙනම් මේ තියෙන්නේ මිඩ් ලූප් එක. එතන මේක අපි රැහැන මැද්දේ තියෙන පුඩුවක් විදිහට එහෙම නැත්නම් තොණ්ඩුවක් විදිහට භාවිතා කරන්න පුළුවන් විවිධ කටයුතු සඳහා. ඉතින් මේකත් එක නොට් එකක්. ඒ වගේම මම ඔයගලන්ට කිව්වා හිච් එකක් විදිහට. ඒ කියන්නේ යම්කිසි ස්ථාවර පද්ධතියකට බැඳීමට අවශ්‍ය විදිහට. ඉතින් මේකත් පුළුවන් මේකේ. ඉතින් බොහොම සරලයි මේ වගේ අරගෙන අපිට මේක හිතන්නකෝ අපේ ස්ථාවරදී. මම දැන් මේ නිකන් ඩෙමොන්ස්ට්‍රේට් කරන්න පැහැදිලි කරන්නේ. ඔයගලන්ට පේනවා ඔන්න එක ඕවර් හෑන්ඩ් එකක් දැම්මා.
මේක තවත් ස්ථාවර කරන්න අවශ්‍ය නම් අපිට මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි ඔන්න දැක්ක නේද? ඔන්න භාවිත හතරක් අවසාන භාවිතය අපි කියනවා ස්ප්ලයිස් එකක් විදිහට. හිතන්න මේ රැහන මේකෙන් මේ මේ මේකේ මේ ලිහිගෙන ලිහිගෙන එනවා කියලා. අන්න එතකොට අපිට ටග් ගාලා මේක මේ මේ ස්ටොප් ස්ටොපින් නොට් එකක් විදිහට එහෙම නැත්නම් මොකක් හරි මෙහි තියෙන මොකක් හරි ද්‍රව්‍යයක් මෙහෙට තව දුරටත් යන්නේ නැති වෙන්න ස්ටොපේජ් එක ඇති කර ගැනීම සඳහා මේ නොට් එක පාවිච්චි. ඔන්න භාවිත පහම ඉතාම පහසුවෙන් ගන්න පුළුවන් නොට් එකක් තමයි අපි මේ ඕවර් හෑන්ඩ් එහෙම නැත්නම් රැහන් දෙකක් සඳහා භාවිතා කරනකොට අපි කියන්නේ හාෆ් නොට් කියන මේ අවස්ථාව. ඉතින් මේක මූලික අවස්ථාවක්. මේ ඕවර් හෑන්ඩ් නොට් එකේ විවිධ භාවිතා ටිකක් විරල භාවිතා ගැන කියලා දෙන්න. මොකද ඕවර් හෑන්ඩ් නොට් එක හරියට මතක තියාගන්න පුළුවන් නම් ඒක ලොකු දෙයක්. ඉතින් සාමාන්‍ය භාවිතා තමයි මේ තියෙන ඕවර් හෑන්ඩ් නොට් එක. නමුත් මෙහි තියෙන ඉතාම මූලික තවත් භාවිතාවක් තියෙනවා. ඒක තමයි අපි ඕවර් හෑන්ඩ් නොට් එකක් අරගෙන මෙතන මේ වගේ පොඩි ලූප් එකක් හදලා ඒක දැම්මුත් ඔන්න අපිට හම්බෙනවා පළවෙනියටම මේ වගේ ක්වික් රිලීස්. එහෙම නැත්නම් මේ ඉතාම පහසුවෙන් ගැලවිය හැකි ඕවර් හෑන්ඩ් නොට් එක. තේරුණා නේද? ඔන්න බලාගන්න මේක මේ විදිහට අපි ඕවර් හෑන්ඩ් එකමයි ගන්න. හැබැයි ඕවර් හෑන්ඩ් එක වෙනුවට අපි මෙතන ලූප් එකක් පොඩි මේ වගේ ලූප් එකක් තමයි අපි රිලීස් කරන්නේ. මේක ගොඩාක් අය දන්නවා මේක පුන් කියදෙන මේක තද කන්ස්ට්‍රික්ට් පොඩි තොණ්ඩුවක් විදිහට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක තමයි මූලිකම භාවිතය. ඉතින් අර අපි එක පැත්තකින් ඇද්දොත් මේක මේ විදිහට තද වෙන ස්වරූපයක් තියෙනවා කන්ස්ට්‍රික්ට් එක. ඉතින් මේක තමයි පළවෙනි භාවිතේ. මේක ඉතින් විරල භාවිතයක් කියන්නත් බෑ, ගොඩක් අය මේක දන්නවා. ඉතින් මේ විදිහට අපිට පළවෙනි භාවිතේ තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම මේ ඕවර් හෑන්ඩ් නොට් එක තියෙන තවත් භාවිතයක් තමයි අපි දන්නා විශේෂයෙන්ම මේ අපි දන්නා නෝට්ස් දෙකක් සම්බන්ධ කිරීම. දැන් මේ තියෙන්නේ ඔන්න අපි ඔන්න ඕවර් හෑන්ඩ් නොට් එක ගත්තා. ඊට පස්සේ අපි ඒක තවත් ඕවර් හෑන්ඩ් ඒ කියන්නේ අපි මෙතන හාෆ් නොට්ස් දෙකක් සම්බන්ධ කිරීමෙන් අපිට මෙන්න මේ වගේ නොට් එකක් ගන්න පුළුවන්. මේ ඕවර් හෑන්ඩ් නොට් එකේ තවත් සරල භාවිතයක් තියෙනවා. ඒක විශේෂයෙන්ම මේ ඩබල් ඕවර් හෑන්ඩ් නොට් එකක් විදිහට. දැන් බලන්න මම මේ වගේ ලූප් එකක් හදලා මම මේකේ හිතන ඩබල් ඕවර් හෑන්ඩ් එකක් ගත්තයි කියලා. මේ ඩබල් ඕවර් හෑන්ඩ් එකක් අරගත්තයන් පස්සේ මට හරි ලස්සන වැඩක් කරන්න පුළුවන්. ඒක තමයි බලන්න මේ වගේ අපිට රින් එකක් හරි මොකක් හරි තිබුණොත් අපිට පුළුවන් මේ ඩබල් ඕවර් හෑන්ඩ් නොට් එක හරි ලස්සනට පාවිච්චි කරන්න මේක සිකියුර් කිරීම සඳහා. මේ බලන්න දැන් මම මෙහෙම අරගෙන මේක අපි මේක මේ විදිහට සම්බන්ධ කරොත් ඔයගොල්ලන්ට පේනවාද මට මේක ඉතාම හොඳ. දැන් මේක මොකක් හරි දෙයකට පොරවක් වගේ බඳින්න හරි මොකක් හරි දෙයකට භාවිතා කරන්න උනත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. මුදුවක්, ඊට පස්සේ කප්පියක්, ඒ වගේම මොකක් හරි බාල්කයක් හරි මොකක් හරි දෙයකට සම්බන්ධ කිරීම මේ වගේ ඕනේ දෙයකට මේ ඕවර් හෑන්ඩ් නොට් එකේ මේක අපි කියන්නේ ඩබල් ඕවර් හෑන්ඩ් නොට් එකේ එජ් ලූප් එකක් විදිහට මේක භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. මේ ඕවර් හෑන්ඩ් නොට් එකේ තියෙන ඉතාම මූලික භාවිතයක් තමයි මේ විදිහට අපිට මොකක් හරි ස්ථාවර දෙයකට මේක ගැටගහ යමක් තන්තුවක් ගැටගහ ගන්න උමනා වීම. ඉතින් මේක සාමාන්‍ය විදිහට පාවිච්චි කරන ගොඩක් වෙලාවට මේක මේ ඕවර් හෑන්ඩ් නොට්ස් දෙකක් අපි නැවත නැවත භාවිතා කිරීමෙන් මේක සිකියුර් කරගන්න. ඉතින් මේක ඉතාම මූලික දෙයක්. මේකේ ප්‍රශ්න ගැන මම ඊළඟට කතා කරන්න. හැබැයි මේක බොහොම දෙනෙක් භාවිතා කරන දෙයක්. නමුත් ඕගොල්ලෝ දන්න දෙයක් තමයි ඉතින් මූලික වශයෙන් ප්‍රශ්නයක් කිව්වද මේක ඇඩ්ජස්ට් කරගැනීමේ ක්‍රමවේදයක් නැහැ. ඒ වගේම මේක පහසුවෙන් ගැලවිලා එන්න පුළුවන් හැකියාවක් තියෙනවා. බොහොම තද කරන්න ඕනේ. ඒ වගේම තියෙන දෙයක් තමයි ඕගොල්ලෝ දන්නවා මේක බොහොම තද කරාම මේ වගේ ඕවර් හෑන්ඩ් නොට් එකක් ගැලවීම ඉතාම අපහසුයි. නමුත් මේ ප්‍රශ්නේ අපිට බොහොම සරලව විසඳ ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒත් ඕවර් හෑන්ඩ් නොට් එකක් පාවිච්චි කළා. බලන්න මේ නොට් එක ඉතාම වැදගත් නොට් එකක්. මේ ඕවර් හෑන්ඩ් නොට් එකකින්මයි යන්නේ. ඒකේ වේරියේෂන් එකක් බලන්න මට පුළුවන් මෙන්න මේ වගේ ක්‍රොස් කරන්න මේ නොට් එක. බලන්න මේ උඩ මෙහෙම තියෙන එකක්. මේ උඩින් මම ක්‍රොස් කරනවා. ක්‍රොස් කරලා මොකද කරන්නේ? මම මෙන්න මේ වගේ බැක් එකට යනවා. මේකේ බැක් එකට ගිහිල්ලා මෙහෙම ලූප් එකක් ගන්නවා. මේ බලන්න මේ වගේ පුංචි බයිට් එකක් හදාගන්න. මේ බයිට් එකක් කියන්නේ පුංචි ලූප් එකක් හදලා මම මේක මෙහෙම ක්‍රොස් කරනවා. ක්‍රොස් කරලා මේ බලන්න මෙන්න මේක. මෙන්න මේකේ භාවිතය බලන්න. මේ තියෙන්නේ නොට් එක. දැන් ඔයාට මේක සිකුව කරගන්න ඕන නම් මේ වගේ මොකක් හරි රොඩ් එකක් අපිට දාගන්න පුළුවන්. දාගත්තොත් මේක ගැලවෙන්නේ නැහැ. මේක ටෙන්ෂන් එක තියෙන තාක් කල් මේක ගැලවෙන්නේ නැහැ. අපිට ඕන මේ වගේ මේ දැන් ඔයගොල්ලන්ට පේනවා මේක බොහොම තදට මේක තියෙන. දැන් මේක ලූස් කරගන්න මේක ගලව ගන්න ඕන නම් මේක ඕවර් හෑන්ඩ් නොට් වේරියේෂන් එක මේක ගලව ගන්න ඕන නම් මේ වගේ තියෙන මොකක් හරි අයින් කරලා අපිට කරන්න පුළුවන් දෙයක් තමයි බලන්න මේක එකපාර ගැලවිලා එනවා. ඉතින් මේක එක වේරියේෂන් එක.
ඒ වගේම තව වැදගත් වේරියේෂන් එකක් තියෙනවා මම පෙන්නන්නම්. මේක ටිකක් අඩුවෙන් දන්න ඕවර්හෑන්ඩ් නොට් වේරියේෂන් එකක්. ඒක ඕවර්හෑන්ඩ් නොට් එකේ භාවිතයක්. අපි ඩබල් ඕවර්හෑන්ඩ් නොට් එකක් හදාගන්නවා. මේ වගේ සරලව පුංචි ලූප් එකක් අපි මෙහෙම හදාගත්තා කියන ටිකක් ලොකුවට මම ඔයගලන්ට පෙන්නන්න ලේසි වෙන්න මෙන්න මේ වගේ ඔන්න. හරි. ඔන්න මම ඩබල් ඕවර්හෑන්ඩ් එකක් ගත්තා. අරගෙන බලන්න මට මේකින් පුළුවන් මේ ඇඩ්ජස්ටබල් මේ ලූප් එකක් හදා. මේ බලන්න මම මේ මම මොකද කරන්නේ? මෙන්න මේ ලූප් එක තියෙන මේ ලූප් එක හරහා මේම මගේ රෝප් එක යවනවා. දැන් මෙතන මේ කන්ස්ට්‍රික්ට් වෙන තැන මම මේ විදිහට දෙයක් දාගන්නවා. දැන් බලන්න මොකද වෙන්නේ කියලා. දැන් මේක මට ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. දැන් මේක ඇද්දුනට මේක යන්නේ නැහැ. වෙනවනේ. මේක ඇද්දුනට යන්නේ නැහැ. දැන් මට මේකේ ටෙන්ෂන් එක අවශ්‍ය නම් මට පොඩ්ඩක් මේක ඇදලා ආයෙ වෙනත් තැනකින් පුළුවන් මේක සෙට් කරගන්න. මේ වගේ තැනක් දීලා ඔන්න බලන්න මට අවශ්‍ය ඔන්න බලන්න. දැන් මේක වෙනත් තැනකින් මට දාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ ඕවර්හෑන්ඩ් නොට් එකේ මේ තවත් වේරියේෂන් එකක්. මේකත් ටිකක් මේ අපි නොදන්න නොට් එකක්. ඉතින් මේකත් භාවිතා කරන්න පුළුවන් මේ ඕවර්හෑන්ඩ් නොට් එකේම භාවිතයක් විදියට. මේ ඕවර්හෑන්ඩ් නොට් එකේ තවත් විරල භාවිතයක් පෙන්වන්නම්. ඒකට මම හදාගත්තේ ඩබල් ඕවර්හෑන්ඩ් නොට් එකක්. බලන්න මම මේ වගේ ලෑලි ගොඩක් හරි මේ වගේ ටිකක් ලූස්ලි තියෙන දෙයක් මට හොඳට තද කරලා ගැට ගහ ගන්න ඕනේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි ගන්න මෙහෙම අරගෙන මේකෙන් නිකන් ඕවර්හෑන්ඩ් එකක් දාගන්න එක. නමුත් ඕක ඔච්චර තද වෙන්නේ නැහැ. නමුත් ඊට වඩා සාර්ථක ක්‍රමයක් පැහැදිලි කරන්න බලන්න. මම මේ වගේ ඩබල් ඕවර්හෑන්ඩ් එකක් හදා ගන්නවා. ඒ ලූප් එක හරහා මම මේක යවා ගන්නවා. බලන්න මේක කරාම ඔයගලන්ට පේනවද මේක කප්පියක් විදිහට. මෙන්න මේක අපිට කප්පියක් විදිහට භාවිතා කරන්න පුළුවන්. පේනවනේ? ඒතර මට 1 to 2 ටෙක්නික් මෙකැනිකල් ඇඩ්වාන්ටේජ් එක යාන්ත්‍රික වාසියක් තියෙනවා. එකට දෙක. මම මේ දෙන මේ ආතතිය වගේ දෙපැත්තෙන් ආතතිය හම්බෙනවා මේක තද කිරීම සඳහා. මෙන්න මේ වගේ ගැට ගහගත්තාම මේක ඉතාම සාර්ථකයි. ඉතින් මේක අපිට මේක කරලා ආයෙ හිච් එකක් මේකට දාගන්න පුළුවන්. ඉතින් මේකත් විරල භාවිතයක් ඇත්තරම අපි මේ කතා කරන ඕවර්හෑන්ඩ් නොට් එකමයි මේව කරන්න. මීට වඩා හොඳ ක්‍රම තියෙනවා. ඒවා අපි ඉදිරි වීඩියෝ වලදී අපි කතා කරමු. මේකත් එක භාවිතයක්, විරල භාවිතයක් අපේ ඕවර්හෑන්ඩ් නොට් එකේ. දැන් අපි මේ ඕවර්හෑන්ඩ් නොට් එක ගැන මෙච්චර කතා කරාට හැබැයි ස්කවුටින් කරපු කෙනෙක් දන්නවා ඒගොල්ලන්ට උගන්වද්දී මේ ඕවර්හෑන්ඩ් නොට් එක ගොඩාක් වෙලාවට ඩිස්කරේජ් කරනවා. කරන්න එපා, හැකි තරම් අවම ලෙස භාවිතා කරන්න කියලා කියනවා. ඒකට හේතුව දන්නවද? මේක කන්ස්ට්‍රික්ටිං නොට් එකක්. ඒ කියන්නේ මේක සෙල්ෆ් බයින්ඩින්. ඒ කියන්නේ හිතන්න මේ ගැටේ ගැහුවෙන් පස්සේ ඒක ගලවන්න හරියවා. මේක බයින්ඩින් නොට් එකක්. පේනවනේ මේක හරියවාරි මේක ගලවන්න. දැන් මේක මම මේක බෙන්ඩ් එකක් විදිහට පාවිච්චි කරේ. ඉතින් ඕක එහෙම කරලා දැන් මේක මම පොඩි බලයක් නේ දුන්නේ. එහෙම නෙමෙයි. සාමාන්‍ය ලොකු බලයක් මේකට ඇප්ලයි වුණා කියන්නේ මේක බයින්ඩ්ඩ්. ඒක ගලවන්න හරි අමාරුයි. වතුර එහෙම වැටෙනොත් තවත් අමාරුයි. හරි, ඊට පස්සේ දැන් ඒක තව කරනවා. දැන් ඒක විතරක් නෙවෙයි. දැන් ඒ ඇවිල්ලා මම පින්නුවේ දැන් මේක ඇවිල්ලා මේ ගැහණු ගැටේනේ. ඒ කියන්නේ මේ හාෆ් නොට්ස් දෙකක් ගත්තාම දැන් මේක උනත් එහෙමයි. දැන් මේක මම තද කරන්නේ නැහැ. මොකද ඒක ප්‍රශ්නයක්. මේක බයින්ඩින් නොට් එක. ඉතින් මේක තමයි ප්‍රධානම ගැටලුව. ඒ විතරක් නෙමෙයි, මේකේ තවත් ගැටලුවක් තියෙනවා. ඒක තමයි දැන් බලන්න මේකෙන් අපි විශේෂම බෙන්ඩ් එකක්, ඒ කියන්නේ රැහන් දෙකක් එකට සම්බන්ධ කරොත් ඔබට පේනවද තියෙන ප්‍රශ්නයක්? මේ බලන්න මේක පෙන්නන්නම්. දැන් මේකේ විශේෂයෙන් මේ ගැහණු ගැටේ වගේ ගත්තාම ඔයගලන්ට පේනවද මේකේ තියෙන ක්‍රොස් සෙක්ෂන් එක? ඒ කියන්නේ මෙහි තියෙන මේ සාමාන්‍ය රැහැනට සාපේක්ෂව දෙගුණයක් තුන් ගුණයටත් වැඩි ඇත්තරම මෙහි තියෙන මේ හරස් කඩ. ඒතර මොකද වෙන්නේ, මේ වගේ නොට් එකක් බොහොම ශක්තියෙන් අඩුයි. ඒ වගේම මේ ශක්තියෙන් අඩු නොට් එකක් ඊට පස්සේ රැහන් දෙකක් දෙපැත්තට ඇවිල්ලා තියෙනවා. මේක මගහරවා ගන්න ක්‍රමයක් තියෙනවා. මේක මම පසුර කතා කරන්නම්. ඒක දෙවෙනි වීඩියෝ එක යටතේ පේනව නේද? ඉතින් මේක හරි ගැටලුවක්. ඒ වගේම හිතන්න මේක මොකක් හරි මතුපිටක් මත මේ වගේ ලොකු ප්‍රොෆයිල් එකක් තියෙනකොට වෙන්නේ මතුපිටක මේ වගේ ඇතිල් වෙනකොට මේක ඩැමේජ් වෙනවා. ඉතින් ඕක නිසා අපි සාමාන්‍ය ඊටත් වඩා සියල්ලට වඩා මේක සෙල්ෆ් බයින්ඩින් නොට් එකක්. හරි. ඉතින් මේක නිසා මේක බොහොම විරල වශයෙන් තමයි භාවිතා කරන්න උගන්වන්නේ. නමුත් ඉතින් බහුල වශයෙන් මේක භාවිතා කරනවා මේ නොට් එක. ඉතින් සෞරදීනි ওই විදිහට වීඩියෝ එක අවසන් කරනවා. බලන්න මේ ඕවර්හෑන්ඩ් නොට් එක මේ සරල ගැටය කෙතරම් භාවිත තියෙනවද. හරි.
ඉගෙන ගන්න ඇත. ඉතින් මීට මේක මෙහෙමනම් අනිත් ඒ වගේ භාවිත කෙලස වේද? මම ආරාධනා කරනවා මේ ඉස්සරහා වීඩියෝ ගැනත් ඔයගොල්ලෝ අවධානයෙන් ඉන්න කියලා. මම දවස් දෙකෙන් තුනෙන් වගේ එකතු කරන්න උත්සාහ කරනම් කාලය තියෙන විදිහට අතිශය වැදගත් අවුරුද්දේනේ. එහෙනම් අපි ජීවිතයේ ගැට හතරක් යටතේ නැවත හම්බ වෙමු. ආයතකම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක සමග රැඳිලා හිටියට.